ආයුබෝවන්. අද SF Construction and Homes Minuwangoda පොලිසිය ඉස්සරහ මගේ ඔෆිස් එක තියෙන්නේ. ඉතින් අපි ඇත්තටම අද අලුත්ම විකුණන්න හදන ප්‍රොජෙක්ට් එකක් මේක. තට්ටු දෙකේ කාමර 3යි, බාත්රූම් 2යි, එතකොට සාලේ, එතකොට ලොකු ඒරියා එකක් මේකේ පර්චේස් 12 මාරක් තියෙනවා. එහා පැත්තේ මේන් රෝඩ් එක මිනුවන්ගොඩ දෙවුලපිටි පාර පේනවා එහා පැත්තේ. කියන්නේ මීටර් 250ක්වත් නැහැ දුරට. ඉතින් අපි අද පටන් ගන්න තැන මෙතන. ඉතින් මේ මහත්තයා තමා මගේ සියලුම මේ ඩ්‍රෝවින්ස් කියන්නේ සැලසුම් කරන්න මේ මහත්තයා. මේ මහත්තයා තමා මගේ මේ වාස්තු පැත්ත සම්පූර්ණ බලන්නේ. ඉතින් අපි අද ඇවිල්ලා පටන් ගත්තා. දැන් හෙට තමා සම්පූර්ණ මෙතෙන්ට බඩු ගෙනල්ලා දාලා අපි දෙයියනේ බුදුනේ කියලා ඔබතුමන්ලට ලස්සන ප්‍රොසෙස් එකක් අපි දෙනවා. මොකද වටිනා කියන ගෙයක් ප්‍රධාන පාරට ඉතාම ළඟ. ඉතින් අපි මේක මේ හැකි ඉක්මනින් ඉවර කරලා ඔබතුමන්ලට අපි මේක දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ අපි ඊට පස්සේ මැද යනකොටත් අපි වීඩියෝ එකක් කරනවා අනිවාර්යයෙන්ම මේක යන මේ විශේෂයෙන් මේ ටික යන විදිහ සහ ඒ ක්වොලිටි එක. දැන් ඇත්තටම දැන් මම කන්ස්ට්‍රක්ෂන් කට්ටියට බයින්ඩ කැමති නැහැ. නමුත් මිනිස්සුන්ව රවට්ටන රටාවක් අද රටේ තියෙනවා. ඉතින් ඒක නැති කරලා අලුත් දෙයක්. දැන් මම ගෙවල් හදන කෙනෙක්නේ. එතකොට දැන් මේක අලුත්ම දේ මේ විකුණන්න මේ අපි මේ සම්පූර්ණ මේ ප්‍රොසෙස් එක කරන්නේ. ඒක හින්දා අපි ඉස්සරහට මේ ලස්සන දෙයක් කරමු. මේ ඔයගොල්ලන්ගේ ගෙවල් හදන තියෙනවා නම් මට කතා කරන්න. මොකද ඒක අනිවාර්යයෙන්ම කරනවා. මේක මේ වෙනම දෙයක් මම කරන්නේ, අලුත්ම දෙයක් විකුණන එක. නමුත් මම මගේ මේන් එක ගෙවල් හදලා දෙන එක ඔබතුමාලගේ ඉඩම් වල, අපි හම්බෙලා අපි මගේ ඔෆිස් එකට ඇවිල්ලා අපි කතා කරලා හැමදේම ඉතාම අඩු මුදලකට සමහර කට්ටිය කිව්වා මේ මුදලට මේ ගේ කරන්න පුළුවන්ද කියලාත් අහු මිනිස්සු මගෙන් හිටියා. නමුත් මට කරන්න පුළුවන්. බැරි නම් මම මේක එතෙන්ට එන්නේ නෑනේ. හරි, එහෙමනම් අපි ආයේ වීඩියෝ එකකින් අපි හම්බෙමු ලස්සන වීඩියෝ එකකින්. සුබ අනාගතයක්. Thank you. ආයුබෝවන්. දැන් අපි අද පටන් ගත්තු ඊළඟ ප්‍රොජෙක්ට් එකට අපි ඉස්සලා ගියා. දැන් ආවේ දැන් කරගෙන යන ප්‍රොජෙක්ට් එකට. එතකොට මේකේ ඇත්තට මේක මේ, මේක මං මීට කලින් වීඩියෝ එකක් කළා මේ සීදුවේ. වර්ගඩි ඒ කියන්නේ රූම්ස් 3යි, බාත්රූම් 2යි, ඕපන් ඒරියාත් එක්ක වර්ගඩි 1100ක් විතර වගේ ඒකත් සෙට් වෙලා තියෙන. ඒක අපි ඉවර කරන්නේ තාප්පත් එක්ක. දැන් මේකේ නම් මේ අතන තාප්ප තියෙනවා, මෙතන මේ ඉස්සරහ තාප්ප දාන්න තියෙනවා. ඒ ටිකත් එක්කම සේරම ලක්ෂ මේ කම්ප්ලීට්. කියන්නේ, අයිතිකාරයට කරන්න කිසි දෙයක් නෑ. ඒ කියන්නේ ලක්ෂ අනූපහකට තමයි මේක සම්පූර්ණ බජට් කරලා තියෙන්නේ. ඒ කියන්නේ tile, 2 bathroom, tile, fittings, electricity, එතකොට full painting, ආයේ අයිතිකරුට කරන්න කිසිම දෙයක් නැත. ඉතින් අපි මේකේ තමයි බජට් එක සෙට් වෙන්නේ ලක්ෂ අනූපහයි මේක මේ යන එක. අර විකුණන එක නෙමෙයි, මේක වෙනස් එකක්. මේක ඒ කස්ටමර්ට ඕන විදිහට කරන එකක් මේක. ඉතින් මේකේ මේ ලොකු ඉඩක් තියෙන ලස්සනම ගෙයක් මේකත්. ඉතින් ඔබතුමාලාට අපිට කතා කරන්න මොනවා හරි ගෙයක් හදාගන්න ඉන්නවා නම් ඒ ගෙයක් මේකේ කොටසක් වුණත් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ හාෆ් එකක් වුණත් අපිට කරන්න පුළුවන්. ඒක කතා කරලා අපි කරමු. එහෙනම් මේ මම ආයෙ වීඩියෝ එකකින් හමු වෙන්නම්. දැනට මං හිතනවා ඇති ඔයගොල්ලන්ට ලොකු අවබෝධයක් ගන්න ඇති මේ වීඩියෝ එකෙන්. Thank you.